මෙන්න තෙරුවන් සරණයි හාමුදුරනේ. සරණයි. හාමුදුරුවන්ගේ පන්සලට ආවා. ගණේවැව. බොහොම සතුටුයි. හාමුදුරුවෝ ඉන්න තැන මේ. පොඩි කාලේ ඉඳන් ඉන්න තැන. හැදුණු වැඩුණු තැන මේ. හැදුණු වැඩුණු තැන. ඒ මොකද්ද මේ හැදෙන්නේ? මේ තමයි හිත් නිවන්න හදන. මේ බණ මඩුව මෙතන හැදලා ඉවර වුණාම මේක තරුණයෝ 1000ක් 1500ක් ඉඳගෙන සිල් ගන්න. මේ වැඩ නවත්තලා තියෙන්නේ ඇයි? වහලේ ගහ ගන්න සල්ලි නෑ. අපිට ඉස්සර වගේ වැඩ කරන්න බෑ. අර ඕන එකක් වුණාවේ කියලා හිතාගෙන වැඩ කරන්න බෑ. එහෙමයි. ඒ හිත් පරිස්සම් කරගෙන වැඩ කරන්න ඕනේ. ඒවා බිඳුනොත් එහෙම අපි කාටද බණ කියන්නේ? එහෙම. මෙතන ගෙන්න ගන්න පිරිසක් ඉතුරු කරගන්න එහෙමයි. ඒ හින්දා ලබන වෙසක් පෝයට මේ ධර්මශාලාව ඇතුලේ තරුණයෝ 1000ක් ඉඳගෙන සිල් ගන්න එකම බලාපොරොත්තු. අරමුණ තමයි බණ මඩු හදන්න බණ කියන්නේ නෑ. භෞතික දේවල් ගොඩ නගන්න බණ කියන්නේ නෑ. එහෙම කිව්වා නම් තරුණයෝ මොකද ඉක්මනට වැළඳ ගන්නෙත් නෑ. මේ නිමෙන්න, අනෙකට ඉවසන්න, අනෙකා ගරු කරන්න, තේරුම් ගන්න, අම්මට තාත්තට සලකන්න, වෛරය, ක්‍රෝධය, ක්ලේශය නැති වෙන්න. එහෙමයි හාමුදුරුවනේ. මේ ටික නැති කරලා මේ අටලෝ දහමේ කම්පා වෙන්නේ නැතුව ඉන්න පුළුවන් තරුණයෝ ටිකක් හදපුවාම එහෙමයි හාමුදුරුවනේ. ආයෙ තරුණයෝ කිසි කෙනෙකුට අවියක් ආයුධයක් උස්සන්නේ නැහැ. අවශ්‍ය නැහැ. ආයෙ මේකේ දහම ඇති. දහම ඇති. මත්ද්‍රව්‍ය වලට ඉඩ. එක හෙල්මට් පරක්වත් කොල්ලෙක් කාටවත් ආයෙ ජීවිතේ ගහන එකක් නෑ. ඔළුව පාත් කරගෙන වැඩි වැඩියෙන් පුළුවන් තරම් ධර්මයේ වපුරමු නේ හාමුදුරුවනේ. වපුරමු. ගාරව ඕචනි වාතෝචනි අනුන්ට ගරු කරන්න පුරුදු වෙන සමාජයක්, වෛර නැති සමාජයක් හැදුනහම හිතටත් සතුටුයි. එච්චරයි..